Hi everyone. So I forgot Sinhala. මනස දාන්න එපා. Hi everyone. ඔන්න මේක තමයි part 2 Diwali. දැන් අපි ලෑස්ති වෙලා ඉන්නේ දීවාලි සමරන්න. දීපාවලි සමරන්න. බලන්න මං ඉන්න තැන. මං ඉන්න ගෙදර මෙහෙම සරසලා තියෙන්නේ ලයිට් වල දාලා නිකන් හරියට වෙසක් වගේ. දැන් පහන් එහෙමත් පත්තු කරලා තිබ්බා. ඒගොල්ලෝ පූජා කරනවා. පූජාවෙන් පස්සේ කෑම වේලක් දෙනවා අපිට. ඒ නිසා එන්න කිව්වා අපිට කෑම වේලක් දෙන්න. අපේ ගෙදර අයිතිකාරයා මං ඉන්න තැන. බලමු අපි කොහොමද වෙන්නේ කියලා. 2025 අපි සැමරුව මේ දීපාවලිය එක නම් අමතක වෙන්නේ නෑ. අන්තිම වෙනකම් වීඩියෝ එක බලන්න. අපි ජීවිතේ පළවෙනි වතාවට ලැන්ටර්න් එකක් පත්තු කරලා ඒක එක්ස්පීරියන්ස් එක දාලා තියෙනවා. සුපිරි. How to say happy Deepavali in Tamil? Deepavali நல்வாழ்த்துக்கள். Deepavali நல்வாழ்த்துக்கள். නල්වාழ்த்துக்கள். මේ රංගෝලි එක තියෙනවා, රංගෝලි. මම නැවතිලා ඉන්න ගෙදර අක්කා රසට කෑම හදලා තිබ්බා. පූරි, කඩල කරි එක, කඩල සබ්ජි, තව ඛීර් කියලා එක ස්වීට් එකක්. ඊට පස්සේ කඩි කියලා මොනවාද මිල්ක් වලින් හදන්නේ, දහි වලින් මං හිතන්නේ. දහි කියන්නේ කර්ඩ් වලින් හදන්නේ. අපි හොඳ කෑමක් කෑවා. ඊට පස්සේ පටන් ගත්තේ මේන් පාර්ට් එක දීවාලි වල. Oh. Akka come. Where is she? පිච්චෙනවා. පොඩි උන් වගේ අපි. බැහැ. ලැන්ටර්න් එකක් යවන්න හදන්න try කරන්න ඕනි. කොහොමද වෙන්නේ කියලා දන්නේ නෑ. මේක තමයි මම මේ දීවාලි එකේ ගත්ත සුපිරිම එක්ස්පීරියන්ස් එක. අපි ස්කයි ලැන්ටර්න් එකක් ජීවිතේ පළවෙනි වතාවට මම මේ එක්ස්පීරියන්ස් එක ගත්තේ. අපේ අන්නයි අක්කයිත් පළවෙනි වතාවට තමයි ස්කයි ලැන්ටර්න් එකක් පත්තු කරේ. අනේ මං දැන් කොහොමද එක්ස්ප්ලේන් කරන්නේ කියලා. අපි දැනගෙන හිටියේ නෑ කොහොමද මේවා කරන්න ඕනි කියලා. ඊට පස්සේ ඒ වෙලෙම හැමදේම මේවා කරලා තමයි මේ හිතලා හිතලා ඒක කොහොම හරි හදාගත්තේ යවන්න පුළුවන් විදිහට. සුපිරි ඒක හැබැයි මරු එක්ස්පීරියන්ස් එක. දැන් මෙතන ඉඳන් එහාට බලා ගන්න පුළුවන් අපේ විකාර ස්කයි ලැන්ටර්න් එකක් පත්තු කරන්න කියලා අපිට වෙච්ච දේ. Floor, down floor. Go down floor. Let's, Wait, let's wait, go little there. bit time, wait. Little bit time, wait. Now it will go on. No. Not go. Akka, Akka take my phone with recording, okay? We will go there. Hey, hey, wait, wait. Stop, stop. Hey, wait, stop. Stop by. Don't stop it. Video run இருக்கு. என்னன்றா மாத்துறது? ஒண்ணும் தெரியாது. நீங்க அப்படியே பிடிச்சாரு. பேக் பேக்கா வந்துட்டீங்கன்னா. எங்க பேக் வருது? It's going, it's going, it's going. இங்க பிடி, இங்க எப்படியாச்சும் பிடி. கையெல்லாம் பிடி. Hey, go, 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 go. Go, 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 go. அப்ப இஞ்சல விடுங்க. It's nice. Take it, take it. It's damaged. Ah, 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 பிடிங்க, பிடிங்க. It's going now. Ah. Success. Success. Say, come, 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 come. Woo, ලට්ටන්න යනවා. Hey, it's nice, Ah, it's going. අලම් තර කයිෆ ෆාල රබ්බුක බිහස්සහ බිල් ෆිල්. Tomorrow we will buy, okay? Yeah, yeah, me also buy one. Now we don't, we know. Now we know, now we know how to make. How to prepare.. Air is inside. They going. ඔන්න අපි நேற்று 3 மணி இன்றைக்கு 3 අපි දීපාවලි සැමරුවේ මෙහෙම තමයි හොඳේ. කට්ටිය ලැන්ටර්න්. දීපාවලි නල්වාழ்த்துக்கள். දීපාවලි. For the last time.